ආ මහත්මයා මොකද මේ තාම දාන්නේ පරක්කු? දැන් 3ට 3යි නේ වෙලාව. කොහෙන්ද දාන්නේ ඕන? මේ විජයනන්දනාරාමයෙන් දානේ බාරගත්තා නේද අද? අද දානේ බාරගත්තා නේද? කොහෙන්ද කතා කරන්නේ? විජයනන්දනාරාමයෙන් කතා කරන්නේ. විජයනන්දනාරාම කොහෙද තියෙන්නේ? ඇයි මහත්තයා එහෙම කතා කරන්නේ? මේ ගමේ පන්සලට ඇයි අගෞරව කරන්නේ? ඇයි ගමේ පන්සලට එහෙම අගෞරව කරන්නේ? නෑ, ගමේ පන්සල තියෙන්නේ කොහෙද කියලා මන් දන්නෙත් නෑ. ඔව් මේ ඔය කරුණාවති උපාසිකා මාතාව නේද? කරුණාවති නේද? නෑ නෑ. කරුණාවති පොඩ්ඩක් දෙන්නකෝ. පන්සල කොහෙද කියන්නකෝ? මේ විජයනන්දනාරාමේ. කොහෙද ගම කියන්නකෝ මට? වේරහැර වේරහැර. වේරහැර. ඔව්. මේක මාළඹේ ඇවිල්ලා තියෙන්නේ. ආ උපාසක මහත්තයා අද මේ අපේ මේ මේ භාවනා මධ්‍යස්ථානයට දානේ බාරගත්තද? මාළඹෙන් බාරගත්තේ නෑනේ. ආ උපාසක මහත්තයා මේ නම්බර් එකනේ බෝඩ් එකේ සඳහන් වෙන්නේ.